ආයුබෝවන්, ඔන්න සිනමා සාගරයෙන් අද අපි අරගෙන ඇවිත් තියෙන්නේ 2017 වසරේදී නිකුත් වුණු ඒ වගේම වාර්තා පිට වාර්තා තියන්න සමත් වුණු Get Out කියන හොරර් මූවි එක. IMDb 10න් 8.1ක ඉහළ අගයක් ගන්න සමත් වුණු මේ මූවි එක හොරර් මූවිස් අතරින් හොඳම 250 අතරට එන්න සමත් වෙලා තියෙනවා කියන එකම ඇති මේ මූවි එක තවත් සුපිරිම මූවි එකක් කියලා කියන්න. කතාව පැත්තට ගියොත් ක්‍රිස් කියලා කියන්නේ කළු ජාතික තරුණයෙක්. මෙයාට හම්බෙන් මුණ ගැහෙනවා රෝස්ව. රෝස් කියන්නේ සුදු ජාතික තරුණියක්. වැඩි කාලයක් යන්නත් කලින් මේ දෙන්න පුදුමාකාර ආදරයකින් බැඳෙනවා. ඒ විතරක් නෙවෙයි, මෙයාලගේ වටේ ඉන්න අය පවා පුදුම වෙනවා මේ දෙන්නගේ මේ ආදරය ගැන. දවසක් සති අන්තයක රෝස් එයාගේ ගෙදරට ක්‍රිස්ව එක්කරගෙන යන්නේ රෝස්ගේ අම්මට සහ තාත්තට ක්‍රිස්ව හඳුන්වලා දෙන්න. ක්‍රිස් මේ ගමන යන්නේ හරිම දෙගිඩියාවක් හිතේ තියාගෙන. මොකද කළු ජාතිකයෙක් එක්ක සුදු තරුණියක් විවාහ වෙන එක සහ යාළු වෙන එක එයාගේ දෙමව්පියෝ කොහොම බාරගනීවිද කියලා හිත හිත. කොහොම වුණත් ක්‍රිස්ට රෝස්ගේ ගෙදරින් ලැබෙන්නේ උණුසුම් පිළිගැනීමක්. ඒ වගේම ක්‍රිස්ට එයාලගේ ගෙදර කෙනෙක්ට වගේම සලකන්නත් රෝස්ගේ පවුලේ අය දෙපාරක් හිතන්නේ නැහැ. එහෙම ටික කාලයක් රෝස්ගේ ගෙදර කාලය ගත කරන ක්‍රිස්ට තේරෙනවා මේ ගෙදර සහ මේ අවට ගෙවල් වල අතිශය අద్භූත දේවල් සිද්ධ වෙනවා කියලා. ඉතින් ඒ අద్භූත සිදුවීම් මොනවද? ඇයි මෙහෙම කළු ජාතිකයෙක්ට මේ සුදු පවුල මෙච්චර ආදරෙන් සලකන්නේ? මේ හැම දෙයකටම උත්තර තියෙන්නේ Get Out film එක ඇතුලේ. ළඟදිම සිංහල භාෂාවෙන් අරගෙන එන්න සූදානම් වෙන Get Out කියන හොරර් මූවි එක සිනමා සාගරයෙන් බලන්න රෙඩි වෙලා ඉන්න. පහලින් පෙනෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක උඩ ක්ලික් කරලා එතනම තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. තවත් මේ වගේ ඩබින් අප්ඩේට්ස් දාපු ගමන්ම නරඹන්න. එහෙනම් රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා දිගටම සිනමා සාගරය අපිත් එක්ක. ඔයාගේ කැමතිම භාෂාවෙන් ඔයා කැමතිම මූවීස් හයි ක්වොලිටි ඔඩියෝ එක්ස්පීරියන්ස් එකක් එක්ක නරඹන්න. එහෙනම් අදට ගිහින් එන්නම් ඔයාලා හැමෝටම සුබ දවසක්. ජය වේවා.